හරි අද අපි බලන්න යන්නේ bounty hacker කියලා අලුත් CTF එකක්. You talk a big time about being the most elite hacker in the solar system. Prove it and claim your right to the status of the elite bounty hacker. නිකන් අර ලොකු සීන් එකක් දාපු සීන් එකක් තියෙනද නේ. ලොකු ටෝක් එකක් කතා කරලා දෙනවා මේ සෞරග්‍රහ මණ්ඩලයේ සුප්‍රීම හැකර් මන් තමයි කියලා අන්න එහෙම කතාවක් කියලා දෙනවා. ඒක ප්‍රූව් කරන්න කියලා තමයි මේක හැක් කරලා පෙන්නන්න කියන්නේ. හරි අපි බලමු වෙනදා වගේ අපි මේ IP address එක copy කරගමු. then you were boasting on and about your elite hacker skills in the bar and bar එක කියපු scene එකක් තියෙන්නේ. Few bounty hackers decided they take you on the claims. Prove your status is more than just few glasses at the bar. I sense that bell peppers and beef in your future. Oh. I scene එකක් කියනවා. ඉතින් මේව කතන්දරයක් කියන් යනවා. අපිට කියනවා deploy කරන්න කියලා. මම විනාඩියකට විතර කලින් deploy කරා. ඊට පස්සේ find open ports in the machine. open ports හොයාගමු අපි nmap එකක් දාමු scan එකක් ඔක්කොම ports scan කරන්න ඕනේ නෑ දැනට ports knock කරන එක දිගටම කරන් යන්න කොකටද pn කියන එක වෙන්නේ මොනවද තියෙන්නේ කියවලු හරි 21 එකක් තියෙනවා ft port එක open ssh port open website එකක් තියෙනවා it එකේ අපි බලමු මේකත් open ටික scan වෙනකන් who wrote the task list hint එකක් තියෙනවා අපි ඒකත් නිකන් බලමු have you visited ftp අන්න ඒක උදේ පාන්දර හම්බෙච්ච හොඳ ඉතාමත්ම හොඳ හින්ට එකක් කියලා අපි දැන් FTP වලින් කනෙක්ට් කරලා බලමු මේක කනෙක්ටඩ් අපි ඇනොනිමස් විදියට කනෙක්ට් කරලා බලමු MOUS nice log ගුණා නේද dir මොනවද තියෙන්නේ කියලා බලමු අපි logs.txt task.txt කියලා තියෙනවා ටාස්ක් එක මොකක්ද නේ ලිස්ට් එක අහන්න කියන්නේ ඔව් ටාස්ක් ලිස්ට් එක මොනවද තියෙන්නේ කියලා අහන්නේ අපහෙන් ලොට් එකක් තියෙනවා නේද අවුලක් නැහැ ESFTP backdoor බලන්න ඕනේ නැහැ මොකද අපිට කනෙක්ට් වෙන්න පුළුවන් වෙච්ච නිසා මම මේක ගන්නම් get task.txt කියන එක කියන ෆයිල් එක ගන්නවා මෙතනින් පල්ලෙහාට ඊට පස්සේ get task.txt එක මොනවද තියෙන්නේ බලමු protect wishes plan for red eye pickup on the moon මොනවද ඒවා දැන් හරි ලියලා තියෙන link කියලා තියෙන මේ ඉන්නේ link හරි ලියලා තියෙන link අපි link කියලා දෙමු right correct answer computer log answer link හරි what service can you brute force with the text file found මේක මොකද hint එක බලමු what's on port 22 SSH නේ ඉතින් what service you can brute force with the text file found කියන්නේ SSH වල brute force එක දෙන්න password list එකක් ඇති අනිත් file එකේ මේ logs.txt කියන එක අපි ඒකත් අරගමු get logs.txt හරි ඒක ආවා අපි බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා logs. හරි password list එකක් තමයි තියෙන්නේ අපිට මෙහෙම simply hydra වගේ tool එකක් use කරන්න පුළුවන් SSH password ටික brute force කරගන්න මම hydra use කරන්න මේ පැත්තේ S එකක් විතර SSH එක hydra එකයි L එකෙන් කියන්නේ username එක වෙන්න ඕනේ lin මොකද අපි මෙතන ලියලා තියෙන lin කියන කෙනා නිසා lin කියලා දීලා අපි password එකේ list එකක් දෙමු capital P වලින් තමයි list එක දෙන්නේ logs.txt කියන එක ඊට පස්සේ අපි SSH කියලා දීලා මෙයාලගේ IP address එක paste කරමු simple code එක අපි බලමු මොකද වෙන්නේ කියලා පොඩ්ඩක් attack එකක් යනවා scene එක යනවා බලමු මොකද කියන්නේ දැනට මෙතන horizontally මේක split කරගන්නම් ආපහු වරක් nice හරි password එක අපිට හම්බුණා login link red dragon syndicate ඇත්ත මොකක්ද ඇත්තම password එක මේ copy කරගන්නවා SSH කරලා අප ඉස්සෙල්ලා IP address එක copy කරගන්න link තමයි user link විදියට අපි log වෙනවා මෙන්න මේකට 234 කියන එකට nice අපි බලමු set වෙයිද කියලා තරමක් කියලා යන්න පුළුවන් ඔය SSH වල කේස් එකක් තියෙනවා මම දන්නේ නැහැ මම හිතන්නේ මේ VM එක පිටින්ම රීසෙට් කරගත්තා නම් හරියනවා ඔය පොඩ්ඩක් වෙලා යන එක SSH කනෙක්ට් වෙන්න මම දැනට මේකත් කොපි කරගන්නවා DR මොනවද message එකක් ආයතරක දෙන්න වෙයිද දන්නේ නැහැ නේ sudo
මොකක්ද මේ කමාන්ඩ් එක? ඒ වගේ මටත් හිතෙන්නේ ඔය බලමු හිස්ට්‍රි හොයාගන්න බලන්න පොඩ්ඩක් සූඩෝ වල තියෙන්න ඕන ඕක. ඔක තියෙන ටනල් එක උඩ රීෆ්‍රෙෂ් කරන්න වගේ තියෙන්නක් තියෙනවා. දැන් පොඩ්ඩක් කෑෂ් කේස් එකක්ද මන් දන්නේ නැහැ. හරියට මේක හොයලා බලන්න ඕන මොකක්ද ඇත්තටම කේස් එක කියලා. නැත්නම් ඊට වඩා ලේසි ඉතින් මේ කෙලින්ම මේක අයින් කරලා VM එකම රීසෙට් කරන එක ලේසි වගේ මට හිතෙන්නේ. හැමදාම මේ වේදනාව විඳින්න ඕන. හරිනේ SSH එක කනෙක්ට් වෙන්න ඕන නේද? හරි මං ආයෙත් දෙන්න මේක කනෙක්ට් වෙන්න කියලා. 34 කනෙක්ට් වෙන්න වේද? මේකෙන් සීන් එක හොයන කමාන්ඩ් එක මතක නැතුව කමාන්ඩ් එක කොහොමද කමාන්ඩ් ගොඩකින් හොයන්න කියලා ප්‍රශ්නයක් තියෙනවා. හොයන්න බලමු. හිස්ට්‍රීත් බලලා තියෙනවා නේද? හරි. sudo ip li set mtu 1200 dev tunnel 0 තමයි මේක. දැන් පොඩ්ඩක් හරියන්න ඕන. දැනට ආයෙත් කොපි කරලා කට් කරලා දෙන්න. හරි. වෙන්නේ ඒක තමයි සීන් එක. මේක පොඩ්ඩක් හොයා ගන්න ඕනේ මොකක්ද හේතුව කියලා. දැනට මම ආයෙත් පාස්වර්ඩ් එක මෙතනට පේස්ට් කරන්න. වැරදුනා. පේස්ට් clipboard. සෙට් වෙන්න ඕනේ දැන් නම් මේ තමයි කේස් එක. නයිස්. අපි ඇතුලේ ඉන්නේ එලකිරි ඩෙස්ක්ටොප් එකේ ඉන්නේ. දැන් බලමු මොනවද මෙතන තියෙන්නේ කියලා. ඩෙස්ක්ටොප් එකේ user.txt කියලා තියෙනවා. cat user.txt අපිට එක ෆ්ලැග් එකක් හම්බ වෙනවා මේ ආකාරයට. මම මේක කොපි කරගන්නවා ගිහිල්ලා what is users පාස්වර්ඩ් එක මම පේස්ට් කරන්න ඕනේ. පාස්වර්ඩ් එක පේස්ට් කරේ නැහැ. මොකද්ද syndicate මොකද්ද කේස් යන්නේ තිබ්බේ. අපිට ආයෙත් අරක brute force කරගන්න වෙනවා. ඒ වුණොත් එයා හයිඩ්‍රා වලින්ම අපි ඒක brute force කරලා බලමු දැනට. හරි ඒක තියෙනකන් ඉතින් root.txt එක බලන්නත් ඕනේ. හරි අපිට බලන්න පුළුවන් මේ අපි ඉන්නේ user කෙනෙක් නිසා user කියලා කියන්නේ මම මෙතන මේ ඩොලර් මාක් එකේ තියෙන එකෙන් අපි root වෙන්න ඕනේ. root එක ගන්න root කරගන්න. හරි red dragon syndicate නේද? මම නිකන් ඒක මොකද hint එක hydra may be able to හරි hydra තමයි use කරේ. root එකෙන් කියනවා බලමු minimum time එකකින් මේක ඉවර කරගන්න. පොඩ්ඩක් අර කේස් ගියා නැත්නම් විනාඩි 5ක් විතර waste වෙන්නේ නැහැ. ඉරයි මුණානේ. nice. මෙතන අපිට බලන්න පුළුවන් who am I කියලා. who am I කියන්නේ ලින්ම තමයි ID එක බලමු අපි මේකත් මොනවාට රයිට් කරන්න පුළුවන්. හරි. අපි යම sudo group එකේ නෑ. ඒත් බලමු අපි sudo l use කරලා password වලින් nice. user lean maybe run the following commands on bounty hacker. හරි bounty hacker කියන මැෂින් එක උඩ අපිට පුළුවන් root විදියට binta කියන එක ෆයිල් එක රන් කරන්න. අපි බලමු binta එකේ මොනවද කරගන්න පුළුවන් කියලා. gf2 bins ගිහිල්ලා gtf4 bins නේද? gtf bins එකේ ටාවලට ගියොත් එහෙනම් අපිට තියෙනවා shell එකක් ගන්න විදියක්. nice. මේකෙන් අපි බලමු මොකක්ද ගන්නෙ. sudo gnu ටාවලට විතරයි මේක වැඩ කරන්න කියලා තියෙනවා නේ. ෆයිල් අප්ලෝඩ් කරන්න හරි මේ සීන් එකක් ඕනේ. sudo
මොකක්ද මෙතනින් සෙට් වෙන්නේ අපිට බලන්න ඕනේ. File read. It reads data from files. It may be used to privilege reads or disclose file outside the restricted file system. privilege read එකක් අපිට ගන්න පුළුවන් කියනවා. මොකද privilege read එකක් තමයි කොහොමද root එක කියන්නේ. එහෙම වුණොත් අපි නිකන් දැනට මේක යූස් කරලා බලමු. try එකක් දීලා බලමු මොකුත් වෙන්නේ නැහැ. sudo bin වල තියෙන tar කියන script executable එක run කරන්න ඕනේ අපි. tar කියලා දෙන්න එපානේ. tar බලමු මේක දීලා. child status not recoverable හරි කේස් එකක් එනවා පොඩි වල. මොකද්ද ප්‍රශ්නේ උනේ? hint එකක් තියෙනවා හරි තියෙන ෆයිල් එකක් ගැන මොකුත් නැහැනේ. nice desktop එකේ අපි ඉන්නේ LSL කියලා නේද? එතකොට මේ ෆයිල් කියන එක අපි යූස් කරන එක වෙනස් කරොත් මොකද වෙන්නේ? හරි මේක environmental variable එකක්. මේ ඩොලර් මාක් එකත් එක්ක සෙට් වෙන්නේ ඒකයි. සාමාන්‍යයෙන් අපි දැකලා ඇති path කියලා තියෙන. දැන් මම echo path කියලා දුන්නොත් එහෙම මේකේ path එක බලා ගන්න පුළුවන් මොනවද තියෙන්නේ කියලා. ඒ වගේ echo l file කියලා දුන්නොත් එහෙම මේක environmental variable එක අපිට බලා ගන්න පුළුවන්. මොනවද මේකට assign වෙලා තියෙන්නේ කියලා. assign වෙලා නැහැ මොකුත්. හරි assign වෙලා නැති නිසා මම මේකට assign කරන්නම් root වල තියෙන root.txt කියලා නැත්te අනිවාර්යයෙන්. සාමාන්‍යයෙන් එහෙම CTF වල තියෙන අපි ඒ හින්දා l file අයින් කරලා l file කියන variable එකට මම දෙනවා නිකම්ම root folder එකේ තියෙනවනේ පෙන්නන්න root.txt කියලා. nice ආයෙත් බලමු echo එකක් දීලා root.txt කියලා තියෙන්නේ. දැන් root.txt කියන ෆයිල් එක උඩ අපි බලමු run කරන්න පුළුවන්ද කියලා tar එක. nice read වුණා. thm bounty hacker කියලා තියෙනවා. වැඩි වැඩ ඒවා මේ පොඩ්ඩක් වල දෙනවා නේද? nice හරි ඒ විදිහට අපි root flag එකක් ගන්නවා. තාමත් like කරලා නැත්නම් like කරලා subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊළඟ වීඩියෝ එක බලන්න මේ channel එකට ආව දවසක ඒක කරමු. ඒත් එකන් සෙට් වෙමු. ජය